Hi, good morning. Hi, good morning. අපි උදේ ෂූට් එකක් කරන්න යන අතරමඟ අපි දැන් මාස්ටර්ටන් පව් කරගමන් ඉන්නේ. ඉතින් අපි හිතුවා බ්‍රෙක්ෆාස්ට් ගන්න ඕනි කියලා දැන්. මාස්ටර්ටන් වල තියෙන අපේ ලංකාවේ ෆැමිලි එකගේ රෙස්ටෝරන්ට් එකක්. ඉතින් අපි හිතුවා ඒකට යන්න. අපි ඒගොල්ලන්ට කිව්වේ නැහැ මොකද එන්නේ කියලා. අපි යන් ඒගොල්ලන් ගිහලා සර්ප්‍රයිස් කරමු. අපි යන්. අපි කැෆේ එකට යනකොටත් අක්ක ගොඩක් බිසි වෙලා හිටියේ මොකද අක්ක හිතුවෙත් නැහැ අපි මේ වෙලාවේ මෙතනට එයි කියලා අනිත් එක තමයි අපි යන වෙලාව ඉවලේ උදේ නිසා ගොඩක් ක්‍රවුඩ් එකක් හිටියේ ඇවිල්ලා බ්‍රෙක්ෆාස්ට් ගන්න එතනින් ඉතින් ඒ තක්ක අපි දැක්කා යා අපි වඳුරගත්තා අක්ක ගොඩක් බිසි වෙලා හිටියත් හැමදාම වගේම යගේ සුපුරුදු හිනාවෙන් යා අපි වෙල්කම් කරා Hello, hello, okay, come on there. ඒ වගේම යාට ඕන දුව හැම්ලයින් මාස්ටර්
මම ගත්ත චිකන් ඇප්‍රිකොට් එක. මෙතන ගොඩක් කෑම හෝම් මේඩ් ෆුඩ් තමයි තියෙන්නේ. ඒ වගේම මෙතන තියෙන අයට කන්න ලැබෙන ගොඩක්ම ශ්‍රී ලංකන් චෙෆ්ලාගේ හදන කෑම වර්ග තමයි. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් එන්න ඇවිල්ලා මෙතන රස බලන්න. මාස්ටර්ටන් වල තියෙන ඩිෂ් කැෆේ එකට. අපිත් ෆස්ට් ටයිම් තමයි කැෆේ එක මේ විසිට් කරේ ඕපනින් එකට පස්සේ කන්ග්‍රැචුලේෂන් ඔන් යෝර් වෙල් ඩිසර්ව් සක්සස් අයියා ඇන් අක්කා ඇන්ඩ් ලයිෆ් ඔෆ් සීජේ වි විෂ් යෝ ඕල් ද වෙරි බෙස්ට් ෆර් යෝර් ෆියුචර් අචීව්මන්ට්ස් ඔයාලට දැන් මෙතනින් බලාගන්න පුළුවන් කැෆේ එක ඔෆර් කරපු සමහර ස්පෙෂල් ඔෆර්ස් එකලංගේ තිබ්බ සමහර ස්පෙෂල් ඉවෙන්ට්ස් වලදී ඉතින් මේ වගේම රස කෑම වේලක් ඔයගලන්ට කන්න පුළුවන් අනිවාර්යෙන්ම ඩිෂ් කැෆේ එකට ගියොත් මාස්ටර්ටන් තියෙන ඉතින් මම ආරාධනා කරන හැමෝටම මාස්ටර්ටන් ත්‍රූ යන කෙනෙක් නම් සහ මාස්ටර්ටන් ඉන්න කෙනෙක් නම් මේ කැෆේ එකට ගිහිල්ලා අනිවාර්යෙන් ඒක එක්ස්පීරියන්ස් කරලා බලන්න කියලා කෑමවලට අමතරව මෙතන ඔයගලන්ට කේක් ඕඩර්ස් උනත් බාර දෙන්න පුළුවන් ඕගොල්ලෝ කැමති විදියකට කැමති ඩෙකරේෂන් එකට අනුව සෙලිබ්‍රේෂන් එක අනුව ඒ ඕඩර්ස් බාර දෙන්න පුළුවන් කැෆේ එක කන්ටැක්ට් කරන්න තියෙන නම්බර් එක ත්‍රූ කන්ටැක්ට් කරලා ඔයාලට වැඩි විස්තර ඔයගලන්ගෙන් දැනගන්න පුළුවන් අපි හිතන ඔයගොල්ලෝ මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා අනිවාර්යෙන් මෙන්න මෙතනට මාස්ටර්ටන් වල තියෙන ඩිෂ් කැෆේ එකට ඇවිල්ලා කෑම කාලා ඔයගොල්ලන්ට එන්ජොයි කරලා යන්න පුළුවන් මේ වටපිටාවේ ලස්සන හොඳ view එකකුත් තියෙනවා ඒ වගේම මතක ඇතුව අපේ channel එක subscribe කරන්න like කරන්න share කරන්න life of cj kia ora bye bye thank you